කතා කරන්න යන්නේ මේ වගේ අඩු මුදලට ගන්න පුළුවන් ඇක්ෂන් කැමරා එකක් ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරලා රියල් ටයිම් වීඩියෝ ගන්න විදිය. මුලින්ම අපි මේක අන්බොක්ස් කරලා බලමු. අපිට මෙතන බලා ගන්න පුළුවන් waterproof case එක, remote control watch එක, ඒ වගේම මේ වගේ මවුන්ට් කෑලි ගොඩක් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ ඇක්ෂන් කැමරා එක. අපි මේක ඔන් කරගමු. අපිට මේක ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරගන්න අපි මේ අප් බටන් එක ටික වෙලාවක් ඔබන්න ඉඳලා අතාරින්න. ඊට පස්සේ අපිට පෙන්නනවා මේ වගේ ස්ක්‍රීන් එක Wi-Fi password එක. අපි කරන්න ඕනේ ෆෝන් එකේ Wi-Fi on කරලා මේ කැමරාවට කනෙක්ට් වෙන්න ඕනේ. මේ password එක කැමරාවේ අපිට පෙන්නනවා. ඊට පස්සේ අපි මේ ISDV cam කියන Android app එක install කරලා දැන් ඒක open කරමු. ඒක open කරාම අපි කලින් connect කරගත්ත අපේ කැමරාව මෙතන පෙන්නනවා. අපි ඒක open කරාම අපේ කැමරාවට මේ ෆෝන් එක connect වෙනවා. මේ අපිට බලා ගන්න පුළුවන් real time video දෙක. අපිට මෙතනින් වීඩියෝ කරන්න, ෆොටෝ ගන්න, මෙතනින් setting වෙනස් කරන්න වගේ දේවල් පුළුවන්.